ලැගුතින්නේ Themodelsl channel එකත් එක්ක අද මම කරන්න යන්නේ toy එකක්. හරි මම ඒක ඔයගොල්ලන්ට දැම්මම පෙන්නන්නම් box එකේ තියෙද්දිම. හරි ඔයගොල්ලන්ට මේ පේන්නේ අද මම unbox කරන්න යන toy එක. ඔයගොල්ලන්ට පේන ඇති. අපි මේකේ unbox කරන්න කලින් චුට්ටක් වටේ තියෙන details ගැන කතා කරලා ඉමු. හරි අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ මේ Jeep එකේ පෙට්ටියේ front view එකට. එතකොට මෙතන functions යටතේ තියෙනවා මේකේ go forward, go backward, left rotation, right rotation, one click demo function, lighting. ඔයගොල්ලෝ දැන් මේ ඇවිත් ඉන්නේ මේ Jeep එකේ තවත් පැත්තකට තමයි ඇවිත් ඉන්නේ. එතකොට මෙතන අපි මෙතනින් පටන් ගමුකෝ. මෙතන තියෙනවා age restrictions ටික. ඒ වගේම මෙතන තියෙනවා scale එක 1 to 16 scale එක තමයි මේක තියෙන්නේ. ඒ වගේම මෙතන මියුසික් එකක් තියෙනවා RC කියනවා. එතකොට ඒ වගේම මෙතන shocket තියෙනවා. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මේක 4 wheel. මේකේ gigahertz ගන්න 2.4 gigahertz වෙනවා. හරි අපි දැන් මේ ඇවිත් ඉන්නේ අර Jeep එකේ පිටිපස්සේ පැත්තේ කොටසට. එතකොට ඔයගොල්ලෝ මෙතන පේනවා පොඩි සටහනක් අර Jeep එකේ යටපැත්තෙන් අපි බලපුවම තියෙන පෙනුම. එතකොට මෙතන අපිට තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති 3.7 volt lithium battery එකක්. ඒ වගේම USB charger එකක් තියෙනවා. එතකොට එතන ටික ඉවරයි. අපි මෙතෙන් ගිහපුවම මේ තමයි transmit එක. ඒ වගේම මේක forward backward තියෙනවා. ඒ වගේම light එකක් තියෙනවා. ඒ වගේම demo function එකක් තියෙනවා. එතකොට මෙතෙන් ගිහපුවම turn left and turn right තියෙනවා. මෙතන turn left turn right තියෙනවට වඩා මම නම් හිතන්නේ මෙතන ගැලපෙන්නේ මේක යන්නේ මේ හැරවීමක් වෙන්නේ නැහැ. මේක දෙපැත්තට යන එක තමයි වෙන්නේ. ඒක මොකක් හින්දාද වෙන්නේ කියලා මම ඉදිරියේදී කියන්නම්. හරි එහෙනම් අපි මේක unbox කරමු. හරි අපි මෙන්න මේ විදිහට තමයි අර toy එක unbox කරගත්තේ. ඔයගොල්ලෝ මේ පේන්නේ toy එක තමයි. ඇත්තටම මේක තියෙන විශේෂත්වය ගැන කතා කරනවා නම් මේක ඉස්සරහයි පස්සටයි යනවා වමටයි දකුණටයි යනවා තමයි වෙන්නේ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. මේකට ඒ වගේම shocket තියෙනවා. ඒ වගේම මේකට ස්පීකර් එකක් තියෙනවා. ඒ වගේම මේකට ලයිට්ස් තියෙනවා. හරි මම මෙන්න මේ විදිහට මේකේ රිමෝට් එක අතට ගත්තා. අපි මේක ගැන චූට්ටක් කතා කරමුකෝ. මේකට තියෙනවා go forward go backward කියලා. ඒ වගේම මේක අර පැත්තට යන buttons දෙකක් තියෙනවා. go turn left turn right එකක් තියෙනවා. ඒ වගේම මේකට demo function එකක් තියෙනවා. මෙතන aerial එකක් තියෙනවා. අපි නම් මේක දැන් චුට්ටක් යවලා බලමුකෝ මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕනේ විශේෂම දෙයක් තමයි මෙන්න මේ toy එක රෝද හතරම මොටර් චේන්ජර්
හරි අදත් මම මේ විදිහට වීඩියෝ එක ඉවර කරනවා. විශේෂයෙන්ම කියනවා මගේ channel එක subscribe කරන්න. subscribe කරපුවම notification bell එක ඔයගොල්ලෝ click කරලා තියාගන්න. ඒ වගේම like එකක් දාන්න. ඒකෙන් වෙන්නේ හැමෝ දෙනා අතරම මේක recommend වෙනවා. ඒ වගේම FB page එකට like එකක් දාන්න. Instagram page එක follow කරන්න. ඒ වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝ මගේ Telegram group එකට හරි WhatsApp group එකට හරි මාව දැනුවත් කරන්න. හරි අදට එහෙනම් good bye ඔයගොල්ලන්ට. අපි තවත් අමුතු වීඩියෝ එකකින් ඔයගොල්ලන්ත් එක්ක එකතු වෙනවා. එහෙනම් අදට good bye.